Hello guys, ඉතින් welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද අපි play කරන්න යන්නේ PC Room Horror of Reason කියන ගේම් එක. ඕකේ බං, එහෙනම් ඉතින් අද අපි ගේම් ප්ලේ එකට යන්. ඕකේ ඉතින් අඩු සිරාට මේක ඔය අර කෑ ගහන සද්දයක් එනවනේ. කවුද කෑ ගහන්නේ? අපි යමු මේ පැත්තට. එහෙම හැදිලා ඉන්නේ බං. කවුද කෑ ගහන්නේ? අර අතන ෆිල්ම් හෝල් එකක්ද බං අර තියෙන්නේ? අර කෑ ගහන සද්දයක් එනවා මචං මට. එනවා එනවා බං. උඩු සිරාටම අක්කට ඇනලා නේද? මොකද්ද බං ඒ වුනේ? No, you just scared me with your presence. Sorry, I didn't want to scare you. Could you clarify some data? Do you have family or friends who take care of you? සිරාට මේ කොයිද? Where do you work? I am unemployed. අර සිරාටම You must stick to a daily routine and a list with a daily routine on the table. Get well. මං මේ ඇවිල්ලා ඉන්නේ මචං කොහෙද? අර සිරාටම. ඕකේ මචං අතට පීකා කිව්වා මං පිස්සෙක් කියලා. අර සිරාටම මං පිස්සෙක්ද බං? What? අනේ මන්ද මං නම් හිතන්නේ මං පිස්සෙක් කියලා. හරි බං ඉතින් අර කිව්වා ඔබට වැඩ වගයක් තියෙනවා ඒ ටික ඔබ කරන්න ඕනේ කියලා. කරේ නැත්තම් ගහන්නද කියපන්කෝ. ඕකේ මචං මෙතන ටීවී තියෙනවා ඕක ඔෆ් කරපන්. හරි බලමු මොනවද තියෙන්නේ කියලා අපිට කරන්න. Morning toilet මචං, repair room cleaning, person hygiene, breakfast. ඕකේ මේ මොකද්ද? ලොක් ලූ ලොක් නම් මේ මොකද්ද බලමු අපි. සිරාට මේක ලොක් ලු බං. මේ මොකද්ද? එතන යතුරක් තියෙනවා අපි යතුර ගත්ත මචං. අපි යම් මේක අරිමු අඩ සිරාටම. දැන් මෝර්නින් ටොයිලට් නේ බං එකට තිබ්බේ. එහෙනම් මෝර්නින් ටොයිලට් කියන්නේ මේක වෙන්නේ නැති. ආ කට්ටිය ඇස් වහගන්න. අඩු සිරාටම බං මම කියන්නේ මෙහෙමයි. හරිද? මං දැන් පිස්සන් කොටුවකට ඇවිල්ලා තියෙන්නේ. අඩ සමන් උඹේ වැඩක්ද කියපන්කෝ මේ. බලපන්කෝ සමන් උඹ කරන වැඩ. මෙහෙමත් කරන කියපන්කෝ. ඊට පස්සේ මොනා රූම් ක්ලීනින් මචං. රූම් ක්ලීනින් කියන්නේ මෙන්න මෙව්වා අපි අයින් කරන්න ඕන වෙන්නේ නැති. කොයි බං අයින් කරපන්. හරි 1 2 කොහෙද මචං? 2 මෙතන. කොයි ඔක අයින් කරපන් බං. ඕකේ මචං. මේ ටී එක නම් කරදරයක් ඈ. උඩු සිරාටම අතෙන්ට බෝන් එකක් කොහෙද යකෝ මෙහාට ආවේ? දැවෙන ප්‍රශ්න මචං ඕවා. ඕවා සමාජෙත් දැවෙන ප්‍රශ්න. උඹලා දන්නේ නැද්ද මචං? අඩු සිරාට මේ මොකද්ද? ඕකේ ඒක හරි මචං. මේ අද බුක්. මහරි මැගසින් කේස් එක බුක් එක. මෙතන මොකද්ද? අම්මට හුඩු. උත්ත බය වුණා යකෝ. උනාර කියුණා මට. කො බය නැද්ද කියපන්කෝ. ඕකේ මචං. ඒක හරිද? ඒක හරිද? එහෙම පිස්සලා ඉන්න බං ඉන්න බෑ. පර්සනල් හයිජීන් ඒ කියන්නේ මචං නා ගන්න කේස් එකක් වෙන්නේ නැති නෑ මං හිතන්නේ මූණ හෝදන්න වෙන්න තියෙන්නේ. මූණ හෝද ගනින් යකෝ. ඕකේ මචං මූණ හෝදගත්ත මේ මොකද්ද මේ කන්නඩි කුඩු පට්ටම් වෙලා අපි පොඩ්ඩක් නාගෙනත් යන්. සුවද සබන් හැඟ ගහලා හොයි හොයි. යකෝ නාපන්. නා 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 හරි මචං. නෑ ඒවා. බ්‍රෙක්ෆාස්ට් ඒ කියන්නේ මචං කණ්ඩ වෙන්න තියෙන්නේ මේ මොකද්ද? සිරානම් යකෝ පිස්සන් කොටුවක මෙව්ව කියවා දානවා කියපන්. අඩෝ ඒක ගැලුවා මේ මොකද්ද? කොටු ලකුණක්. අනේ මන්ද මට තේරෙන්නේ. අපෝ බං මේක ඔටෝ පෝ වෙන ටී එකද ඔය? මචං බ්‍රෙක්ෆාස්ට් ගන්න නිසා මේ මොකද්ද මම මේකේ තියෙන්නේ? මේක අරින්න බෑද අපිට? ඒක ලොක්ලු. ඕකේ මේ මෙව්ව ගන්න අඩෝ ඒව ගන්න බෑ බං. මොකද්ද අපි කන්නේ මෙතන? පණුවෙක්ද බං? යකෝ පණුව කෑ හැකිය කමන්නේ කමු. හරිම අප්‍රසන්නයි මචං. පට්ට අප්‍රසන්නයි. ඕකේ මචං ඊළඟට මොකද්ද අපිට කරන්න තිබ්බේ? අර ඩොක්ටර් කාර්යය තිබ්බේ. Taking pills. ඒ කියන්නේ මචං මොනවද? Taking pills කියන්නේ මචං මැගසින් එක බොන්න තමයි තියෙන්නේ. පෙත්තක් මං හිතන්නේ ඔකේ බොන්න තියෙන්නේ.. හරි මචං, ඊට කලින් දැන් මේ කාමරේ චෙක් කරගමු. මේ මොකද්ද? මම මේ ගේම් එක මීට කලින් ගහලා නෑ. ගේම් ප්ලේ එක විතරයි බලලා තියෙන්නේ. ඕකේ ජනේලයක් තියෙනවා. මං හිතන්නේ මචං අර එතනින් ආපු ඩොක්ටර් කාරයා මේක මේ ලොක් කරන් තමයි ගිහිල්ලා තියෙන්නේ. ලොක් කරගෙන ගිහිල්ලා තියෙන්නේ පොරයා. හරි මචං, එන්නේ ඒක තමයි. ඉතින් මෙතන මොනවද? මෙතන පොතක් තියෙනවා. පොත බලමු. Old shabby, it probably belong to a previous patient. A quote, I will kill you, I will kill you, I will kill you. අම්මට සිරි. I will kill you, I will kill you, I will kill you. ඕකේ මචං, මෙතන මැගසින් එක තියෙනවා. අපි මැගසින් එක බොමු. අඩෝ සුදු පාට වුණා නේද? සුදු පාට වුණා කියපන්කෝ. මේ කොහෙද? යම් කිසි දෙයක් මචං මෙතන වුණා. මෙතන බැරල් වගයක් තියෙනවා. ඔය අරක බිව්වට පස්සේ මං මේ කොහට හරි ආවද බං? ඒක මොකද්ද බං? මෙතන මොකද්ද? මෙතන බැරල් එක බං තියෙන්නේ. මේ ඇක්ෂන් යූස් කරමු.